ඉතින් කොහොමද මගේ යාළුවනේ, මං ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. අදත් ඉතින් මං මේ ප්ලාන්ට්ස් ටිකක් පෙන්නන්න තමයි ලෑස්ති වෙන්නේ. ප්ලාන්ට්ස් ටිකක් කිව්වට මේක ප්ලාන්ට් සේල්, මේ පැකේජ් සේල් එකක්. ඉතින් මම දැන් මේ ප්ලාන්ට්ස් ටික පෙන්නනවා. ඔයගොල්ලෝ කැමති නම් මේ මගේ මිලට සාධාරණයි කියලා හිතනවා නම් මට WhatsApp message එකක් දාන්න. මට පුළුවන් ඔයගොල්ලන්ට කුරියර් සර්විස් එක හරහා ඔයගොල්ලන්ගේ ප්ලාන්ට්ස් ටික එතකොට එවන්න. ඉතින් මේ තියෙන ප්ලාන්ට්ස් ඔක්කොම හොඳ නිරෝගී ප්ලාන්ට්ස් තමා තියෙන්නේ. ඉතින් මෙතන මම පැකේජස් හතරක් ගෙනාවා. මට හිතෙනවා මේ මුදලට මේ පැළ ගන්න එක කෙනෙකුට ගොඩක්ම වටිනවා කියලා. ඉතින් පළවෙනි පැකේජ් එකේ තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට්ස් ටික. මෙතන තියෙනවා ප්ලාන්ට්ස් 11ක්. ඉතින් මේ බලන්නකෝ, මේ හොඳින් වැඩුණු ප්ලාන්ට්ස් තමා තියෙන්නේ. මෙන්න මේකේ රතු පාට දාර තියෙන එක මේ තියෙන්නේ. මේ තියෙන එකෙම රෝස පාට දාර තියෙන එක හරි ලස්සනයි. ඉතින් මේ බලන්න ලස්සන ප්ලාන්ට්ස් ටිකක් තමා තියෙන්නේ, හොඳ නිරෝගීව වැඩුණු. ඉතින් මේක ගන්න කෙනෙකුට කිසිම අවාසියක් වෙන්නේ නෑ. මෙතන ප්ලාන්ට්ස් 11ක් තියෙනවා. මේ 11ම මම දෙනවා රුපියල් 1500කට. ඉතින් මේවා බලලා කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න පුළුවන්. මේ පැකේජ් එක රුපියල් 1500කට දෙනවා. ඔය දෙවෙනියට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට්ස් ටික තියෙන පැකේජ් එක. මෙතනත් තියෙනවා ප්ලාන්ට්ස් 9ක් තියෙනවා. මේ විසිතුරු ශාක පත්‍ර තමා මේ වගේ තියෙන්නේ. හරි ලස්සන නිරෝගී හොඳින් වැඩුණු ශාක. ඉතින් 9ක්ම තියෙනවා. මේ ප්ලාන්ට්ස් නම් අඩි දෙකක් විතර වැඩිලා තියෙන්නේ උසට. මෙතන සැන්ඩ්‍රියානා වර්ග දෙකකින් තියෙනවා. මෙතන ස්පයිඩර් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙතන නම් ප්ලාන්ට්ස් ගොඩක් තියෙන එකක් තියෙන්නේ. මේ පැකේජ් එක දෙනවා මම රුපියල් 500කට. මෙතන ප්ලාන්ට්ස් 9ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට සාධාරණයි මේ මුදලට කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. ඊළඟ තුන්වෙනියට තියෙන මෙන්න මේ කැලතියා පැකේජ් එක. මෙතන තියෙන ප්ලාන්ට්ස් 8ක්. ඉතින් මේ බලන්නකො මේ හොඳින් වැඩිච්ච ප්ලාන්ට්ස් තමා තියෙන්නේ. මේ වගේ නම් අලුතෙන් මේ තව ප්ලාන්ට්ස් හැදීගෙන එන ඒවා. මේ ඔක්කොගේ මෙහෙමයි. නේ. ඉතින් මේවා ප්ලාන්ට්ස් දෙක තුන තියෙන ඒවා තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ කැලතියා පැකේජ් එක මං ඔයගොල්ලන්ට දෙනවා රුපියල් 1000කට. මෙතන තියෙනවා ප්ලාන්ට්ස් 8ක්. මං හිතනවා මේ මුදලට මේ වගේ ප්ලාන්ට්ස් ටිකක් ඔයගොල්ලන්ට ගන්න එක සාධාරණයි කියලා. ඊළඟට තියෙන්නේ හතරවෙනි පැකේජ් එක විදිහට මෙන්න මේ සිංගෝනියම් පැකේජ් එක. මේ සිංගෝනියම් පැකේජ් එකේ තියෙනවා ප්ලාන්ට්ස් 8ක්. මේ බලන්නකෝ. මෙතන මේ පින්ක් සිංගෝනියම් එකෙන් ප්ලාන්ට්ස් දෙකක් මම මේකට ඇඩ් කරලා තියෙනවා මේ පැකේජ් එකට. මෙතන මේක වයිට් සිංගෝනියම් එක නේ. මේ වෙරිගේටඩ් ඒවා. මේකත් හරි ලස්සනයි මේ. සුදු පාටයි කොළ පාටයි තියෙන සිංගෝනියම් එක. මේ වගේ තව ප්ලාන්ට්ස් ඉතින් තියෙනවා ඕනනම් ගන්නත් පුළුවන්. මෙතන තියෙනවා එතකොට සිංගෝනියම් පැකේජ් එකේ ප්ලාන්ට්ස් තියෙනවා 8ක්. මේ 8ම මම දෙන්නේ ඔයගොල්ලන්ට රුපියල් 500ක් වගේ අඩු මුදලකට. ඉතින් ඔයගොල්ලෝ කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ යාළුවෝ මට WhatsApp message එකක් දාන්න. ඉතින් මං අද පැකේජ් 4ක් ගෙනාවා. ඒවා ඉතාම අඩු මිලට තමා මම ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. කැමති අය ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න මම. ඔයගොල්ලන්ට මේ පැල ටික ලැබෙන්න සලස්වන්නම්. මේක තමයි එක ඇග්ලෝනිමා පැකේජ් එක. පැකේජ් නම්බර් එක දාන්න මට එතකොට ඒක අඳුන ගන්න ලේසි. මේක පැකේජ් නම්බර් 2. ඒක රුපියල් 500යි. මේක පැකේජ් නම්බර් 3 කැලතියා. ඒක රුපියල් 1000යි. මේක පැකේජ් නම්බර් 4 සිංගෝනියම් රුපියල් 500යි. එහෙනම් කැමති අය ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න. හැමෝටම ගොඩක් ස්තුතියි යාළුවනේ..